ආයිබෝවන් අපේ රස YouTube channel එකෙන් අද මම ඔයගලන්ට සුවිශේෂී වූ මැල්ලුම් වර්ගයක් හදන විදිය තමයි පෙන්වන්න යන්නේ. ඒ තමයි වැටකුළු පොතු. කොහොමද මලවලා ආහාරයට ගන්න කියලා. ගොඩාක් ගෘහණියෝ ඉතින් වැටකුළු උයනකොට මැද කෑල්ල විතරක් අරගෙන පොත්තර හැලා විසි කරනවා. ඉතින් මම අද මේ වැටකුළු පොතු වලින් මැල්ලුමක් පිළියෙල කරන්න යන්නේ. ඉතින් ඉස්සෙල්ලාම මේ වැටකුළු පොතු ටික එකතු කරගෙන ඒ ටික හොදලා වතුර බේරලා අරගෙන මෙන්න මේ විදිහට හීනියට කපා ගන්නවා. ඉතින් වැටකුළු ගෙඩිය වගේම වැටකුළු පොත්ත වැටකුළු වල තියෙන ආයුර්වේදික ගුණේ ඒ විදිහටම රැඳිලා තියෙනවා. ඉතින් මේක අමුතුම තාලෙක අමුතුම රස කෑමක්. ඕගොල්ලොන්ටත් රස බලන්න පුළුවන්. ආයුර්වේදයේ විශේෂයෙන් වැටකුළු සලකන්නේ පිත සමනය කරන බඩගිනි, එහෙම නැත්නම් කෑම රුචිය වර්ධනය කරන හතිය, කැස්ස වැනි රෝග තිබෙන අයට ගොඩාක් ගුණදායක එම රෝගී තත්ත්වය අඩු කරන ආහාරයක් විදිහට තමයි මේක ගන්නේ. ඒ වගේම විටමින් C, A, B සහ සින්ක් අඩංගු නිසා ඇඟ දුර්වල වූ රෝගීන්ට සුදුහාල් බත් එක්ක මෙම වැටකුළු ව්‍යංජනය විතරක් කිරට හදලා දෙන අවස්ථාවල් ආදි කාලේ තිබිලා තියෙනවා. ඉතින් මේ වැටකුළු පොතුත් ආහාරයට ගැනීමෙන් ඒ හා සමාන ගුණයක් ඕගොල්ලන්ගේ ශරීරයට නොඅඩුව ලැබෙනවා. ඉතින් මෙහෙම මම පොතු ටික කොහොමද කපලා අවසන් ඊළඟට මම මේ ටික මෙන්න මේ විදිහට මැටි භාජනයක් අරගෙන මැටි භාජනයට දාලා මේකට තව ලුණු කුඩු තේ හැඳි භාගයක් පමණ දාලා කහ කුඩු ඉතාම සුළු ප්‍රමාණයක්, එළවලු ප්‍රමාණය අනුව කහකුඩු තේ හැඳි කාලක් විතර මම දාගත්තා. මොකද මෙතන ග්‍රෑම් 500ක වගේ වැටකුළු පොතු තමයි මම ගත්තේ. ඊළඟට වතුර දානකොට ගොඩක් සැලකිලිමත් වෙන්න බොහෝම පොඩ්ඩක් තමයි දාන්නේ. අර අඩි ගෑවෙන නොගෑවෙන තරමට වතුර දාලා මේක ලිපේ තිබ්බාම ඇත්තේ. අනික ඇරලා තමයි මේක ගොඩක් වෙලාවට ලිපේ තියන්නේ. මොකද වතුර ආපහු මේ වගේ උනන්න පුළුවන්. ඉතින් රම්පේ කරපිංචක් දාලා මේක හොඳට කලවම් කරලා විනාඩි 5ක් වගේ තැම්බෙන්න තිබ්බාම ඇති. මේක මද වශයෙන් තඹ ගත්තාම මේකේ ගුණයට හානි වෙන්නේ නැහැ. ඒ වගේම ලස්සන පාටකට හොඳ සුවඳකට මේක පිළියෙල කරගන්න පුළුවන්. නැත්තම් තිත ගතිය වැඩි වුණොත් එහෙම බෙරි ගතියත් එක්ක අපි දාන පොළුත් එකට වෙලා මේකේ රසය නැති වෙන්න පුළුවන්. ඉතින් විනාඩි 2-3කට පස්සේ මෙන්න මේ විදිහට ආපහු අනිත් පැත්ත හරවලා තියලා තවත් විනාඩි 2ක් විතර යනකොට මේකේ වතුර ටික හින්දෙන අවස්ථාව වෙනවා. එතකොට තමයි පොල් දාන්නේ. ඉතින් ඒකට අවශ්‍ය පොල් ටික දැන් මම මැල්ලුම ටෝනි හින්දා මෙහෙම එකට මොන වෙනවා මිරිස් කරල් 3ක් විතර මම ගත්තා. ඒක හීනියට කපලා මේ ටික මම වංගෙඩියකට දානවා. දාලා පොල් සම්බෝලේ පිළියෙල කරගන්න යන්නේ. ඉතින් මේක ගොඩාක් ගුහණිය පුරුදු වෙලා ඉන්නවා මිරිස් පුරු ටිකක් වගේ දාලා පොල් ටික අනලා මැල්ලුම හදන්න. නමුත් ඉතින් දම්බල මලවනකොට උනත් මේ රෙසිපි එක මොගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකට සුදු ලුණු තව බික් දෙකක් විතර දාලා මම මේක හොඳට චොප් කරගන්නවා මේ වංගෙඩිය උපකාරයෙන්. මේ විදිහට චොප් කරගත්තට පස්සේ මේකට මං ගාගත්ත පොල් ටික දාලා මේ විදිහට
ඊළඟට මේ පොල් ටිකට අවශ්‍ය ලුණු කුඩු තේ හැඳි කාලක් විතර දාලා අමු තුන පහ තේ හැඳි භාගයක් විතර දානවා. බැදපු තුන පහ නෙමෙයි අමු තුන පහ තමයි මේ වෙලාවේ පාවිච්චි කරන්න ඕනේ. ඒ වගේම කහ කුඩු තේ හැඳි කාලක් වගේ බොහොම සුළු ප්‍රමාණයක් තමයි මම වැටකුළු වලට දාගත්තේ හින්දා පොල් වලට දාන්නේ. අර පොල් වල වර්ණය ලස්සනට තියාගන්න. ඊළඟට මේක මේ විදිහට කොටලා සම්බෝලේ පිළියෙල කරගන්න. කම්බ ඔයගලන්ට කරපිංච කොළ කීපයක් මේකට දාලා ඒකත් තව රස වැඩි කරගන්න පුළුවන්. මේක පොල් ටික පොඩි වෙන්නේ නැති වෙන්න මේ විදිහට කොටා ගත්තාම ප්‍රමාණවත්. ඊළඟට දැන් මගේ වැටකුළු ටික තැම්බිලා ඉවරයි. තේරෙන්නේ නැති ඔයගලන්ට මේකේ තෙත ගතිය නැති අවස්ථාව වෙනකම් මම මේක විනාඩි 6-7ක් යනකොට ඉවර වුණා තැම්බිලා. මොකද මම වැඩි වතුර දාන්නේ ගියේ නැහැ. දැන් මම අර හදාගත්ත පොල් මිශ්‍රණයේ ලාන්තම් තෙත තියෙන වෙලාවේ මේකට දාලා පොල් ටික යට කරලා මේක මම ආපහු විනාඩියක් වගේ සුළු ප්‍රමාණ වේලාවක් තැම්බෙන්න තියෙනවා. මේ විදිහට මේ වෙලාවේ මතක ඇතුව ඉතින් ලිපේ ගින්දර අඩු කරන්නත් ඕගොල්ලෝ අමතක කරන්න එපා. මොකද නැත්තම් මේක එකපාරට රොස් වෙලා යන්න පුළුවන්. ඊළඟට මේක අනිත් පැත්ත හරවලා නැවත විනාඩියක් වගේ මලව ගන්නවා. ඉතින් පොල් දාලා විනාඩි 2ක් වගේ මේක සම්පූර්ණයෙන් මලව ගත්තාම හොඳටම ප්‍රමාණවත්. දැන් මේක මැලවිලා ඉවරයි. ඊළඟට මම මේකේ සුවඳ රසය තවත් වැඩි කරගන්න පොඩි තෙම්පරාදුවක් කරගන්න තමයි යන්නේ. ඒකට මම මේ විදිහට පොඩි තාච්චියක් ලිපේ තියලා තෙල් බොහෝම සුළු ප්‍රමාණයක් තමයි අවශ්‍ය වෙන්නේ දාලා ඊළඟට මේකට චොප් කරගත්ත ලූණු සහ සුදු ලූණු ස්වල්පයක් එකතු කරගන්නවා තෙල් ටික රත් වුණාට පස්සේ. දැන් මේක බ්‍රවුන් පාට වේගෙන යන අවස්ථාවේදී ඊළඟට මම මේකට අබ ඇට තේ හැඳි කාලක් විතර දාලා ඒ ටිකත් පිපිරෙනකන් මේක මැද ගන්නවා. එතකොට ලුණු ගානට මේ වෙනවා. මතක ඇතුව තෙල් රත් වෙලා ලුණු භාගයක් බෙදුනට පස්සේ තමයි මේ අබ ඇට කියන දේ එකතු කරගන්න ඕනේ. නැත්තම් මේක මුලින් දැම්මහම කර වෙලා යන්න පුළුවන්. ඉතින් මේ අවස්ථාවේදී අබ දාලා ඒ ටිකත් පිපිරෙන්න හැරලා මේ ඇට පිපිරෙනවා. ඊට පස්සේ මේක බ්‍රවුන් පාට වුණාම වැටකුළු ව්‍යංජනයට දාලා මිශ්‍ර කරගන්න තමයි තියෙන්නේ. මේ විදිහට මං හදාගත්ත තෙම්පරාදුව වැටකුළු මැල්ලුමට දාලා පොතු මැල්ලුමට දාලා මේ විදිහට කලවම් කරලා ඔයගොල්ලන්ට අමුත්තන්ට පිළියෙල කරන්න පුළුවන්. ඉතින් පේනවාද ඔයගොල්ලන්ට මේකේ හොඳ සුවඳ ඒ වගේම ලුණු පදම බලලා මේක හොඳ සුවිශේෂ වූ කෑමක් විදිහට පිළියෙල කරගන්න පුළුවන්. ඉතින් අදත් අපේ රස YouTube channel මෙම වැටකුළු පොතු මැල්ලුම කාලා කමෙන්ට් එකක් දාලා දන්න අයටත් කියන්න අපේ channel එක subscribe කරන්න කියලා. ඉතින් ඔබට සුබ සන්ධ්‍යාවක්.